Welcome to EPAL channel. Begin price, high end price. ගොඩක් කට්ටියට මතුවෙන ගැටලුවක් ඊට අමතරව ගොඩක් කට්ටිය අර අතරමං වෙන තැනක් පටන් අරගන්නවා prices වලට කොහොමද යන්නේ කියන එකට ලොකු ගැටලු කසාගත තැන් තියෙනවා. ඉතින් ගොඩක් කට්ටිය කතා කරද්දි ස්කෑන්ස් එහෙම කරද්දි මම අත්දැකලා තියෙනවා. ඉතින් මේක මම බෙදා ගන්න හිතුවේ ඒකයි. ගොඩක් කට්ටිය කන්ෆියුෂන් එකක් මගහරව ගන්න පුළුවන් වෙයි කියලා හිතලා. ඇත්තටම කන්ෆියුෂන් එකක් තියෙන්නේ දැන් එක්සැම්පල් එකක් ගත්තොත් දැන් මමත් channel එකේ කියලා තියෙනවා මුලින්ම අඩු ගානේ පටන් ගන්න. අඩු ගානේ පටන් අරන් කරන්න. right. ඒක කරගෙන යනවා. right. කරගෙන ගිහිල්ලා ඊළඟ ස්ටෙප් එකට යනකොට ගොඩක් කට්ටිය හිතනවා right මොකද්ද ඊළඟට කරන්නේ? දැන් කොයි වෙලාවෙද චේන්ජ් කරන්නේ? ඉතින් ඒකට මම මේ වීඩියෝ එකක් කරලා තියෙනවා selling path level 2 කියලා. අන්න ඒකත් බලන්න. එතකොට ඒකිනුත් තව අයිඩියා ගන්න පුළුවන්ගේ මම ඒක මෙන්ෂන් කරන්න description එකේ. එතකොට මේ ඔයාලට පුළුවන් වෙයි ඒකට අයිඩියා එකක් ගන්න. right. එතකොට මේකෙදි beginner කෙනෙක්. ඒ කියන්නේ ඔයා දැන් පටන් ගන්න කෙනෙක්. එතකොට පටන් ගන්න කෙනෙක් විදියට ඔයා මොනවද කරන්නේ? දැන් මම අර කලින් කිව්වා වගේ පාත් එකක් තියෙනවා මේ පටන් අරගෙන කරන විදිය. right. ඒක කරලා ඊළඟට එතනින් කොහටද යන්නේ? අන්න ඒක හිතන්න ඕනේ. පටන් ගන්නකොට ඔයා අඩු ගානක price එකක් දානවා. low prices till you establish. ඔයා පටන් ගන්නකම් ওই තියෙන low prices ටිකෙන් දාගෙන යනවා. පටන් අරගෙන establish වෙන එක. low prices වලින් දාගෙන යනවා. ඊට පස්සේ once you establish focus on profits not just auctions. ඔයා පටන් දැන් establish වුණාට පස්සේ profit ගැන focus කරන්න. auction විතරක් නෙමෙයි. auction යන්න ඕන. auction වලින් වෙන අලාභය profit වලින් cover කරගන්න පුළුවන් හරියට මේ path එක යනවනම්. ඉතින් focus කරගන්න profit එක. දැන් profit කිව්වම දැන් අපි හිතමු පටන් ගන්න කෙනේ මාස දෙකක් තුනක් ගියාට පස්සේ ඔන්න ඩොලර් 5ක item එකක් දානවා ඩොලර් 10කට. අපි eBay PayPal fee කියන එක මොහොතකට අමතක කරොත් ඩොලර් 5ක profit එකක් තියෙනවා. ඉතින් සාමාන්‍ය රුපියල් 1000ක් විතර තියෙනවා. ඉතින් ඒ වගේ item 20ක් target කරා නම් රුපියල් 20000ක්. අන්න ඒ වගේ target ඒ 20 යනකොට ඔයාගේ auction වලින් ඔයාලට අලාභ වෙනවා රුපියල් 2000ක්. ඔයාලට තාමත් රුපියල් 18,000ක් ලාභයි eBay fee අමතක කළා මං කියන්නේ. ඉතින් ඒක calculate කරන්න මෙතන රුපියල් 18,000ක් ලාභයි. ඉතින් අන්න එහෙම හිතන්න. එහෙම හිතනකොට ඔයාලට තේරෙයි right මෙතනින් එහාට මට පොඩ යන්න පුළුවන්. ඉතින් ඕක multiple කරන්න මාස 3-4 යනකොට ඔයාලට ඔය මම කියලා තියෙන වීඩියෝස් වල 100,000 කියන එක achieve කරගන්න ලොකු අමාරුවක් වෙන්නේ නැහැ. හැබැයි ඔයා plan එකකට යන්න නැතුව මේ දේවල් ගැන focus නොකර ගියොත් ඔයා හැමදාම low prices වලම තමයි stuck වෙලා තියෙන්නේ. low prices වලින් කරලා ගොඩ එන්න බෑ. low prices දාන්නේ අපි establish වෙන. අන්න ඒක ඔලුවට දාගන්න. ඉතින් මේකේ අර confusion එක මේ දුරු කරන්න තමයි මට අවශ්‍ය වෙන්නේ. gradually your price range should grow. ඔයාගේ gradually price range හිමීට up වෙන්න ඕන. දැන් හිතන්න දැන් මගේ සමහර ස්ටුඩන්ට්ස් ගොඩක් ස්ටුඩන්ට්ස් ලා ඉන්නවා ගිහිල්ලා දැන් වෙනකොට ටිකක් high end prices වලට ගිහිල්ලා තියෙනවා. ඉතින් කවුරු හරි කෙනෙක් මං හිතන්න අපි හිතමු අවුරුද්දක් පුරාම low end කරනවා නම් ඉතින් එයා හිතන්න ඕන right මේක පටන් ගත්තම කුඩද කියලා මුලින්ම. එහෙම කරලා හරියන්නේ නැහැ නේ මේක business එකක් විදිහට හොඳ sustainable business එකක හොඳ profit range එකට යන්න පුළුවන් මේ products එකක් අරගෙන යන්න ඕන. ඒක පටන් ගැනීමේදී අමාරුයි. කරගෙන යද්දී හරියටම හරි. ඉතින් ඔය පටන් ගන්න එකේදී මේ path එකට ගියොත් gradually up වෙනවනම් ඔයා හරියටම හරියනවා. ඉතින් ඒකයි මේ data ටික collect කරගෙන ඔයා පොඩි excel sheet එකක් හදාගෙන බලන්න මාසෙන් මාසෙට කොහොමද grow වුනේ කියලා. rapidly grow වෙනවනම් ඒක හොඳ මේ vibe එකක් හොඳ දෙයක් ඔයා ඉක්මනට එක grow up වෙනවනම්. ඒ කියන්නේ හරි path එක යනවා. වැරදි තියෙනවා නම් බලන්න කොහෙද වැරදිලා. මේ channel එකෙත් ඇති මේ sales and tips ඇති playlist වල ඇති ඒවා ඇති ඊට පස්සේ මගේ channel එක විතර නෙවෙයි තව channel උත් තියෙනවා මේ post උත් තියෙනවා ඒවත් කියවා ඒ ඔක්කොම වලින් අරගෙන බලන්න grow up වෙන්න ඕනේ මේ growth එකක් නැත්තම් අපි කිසි දෙයක් කරලා වැඩක් නැහැ නේ ඒක නිසා හිතන්න හැබැයි growth එක නැහැ කියලා අතාරිනවට වඩා ඔයා දේවල් හොයලා බලන්න එතකොට ඕකෙන් අර අලුතෙන් දේවල් try කරනකොට ඔයාටත් හරි fresh වෙනවා mind එක දේවල් ගොඩක් කරගන්නත් හැකියාව තියෙනවා the taste is high ends මේ dropshipping කරන එකේ මම dropshipping කියලා මම කිව්වොත් eBay selling වල dropshipping වල කෝ එක රහ තියෙන්නේ high end වල high end items තමයි ඔයාට අර පාර කියන්නේ මම ගොඩක් high end videos වල කියලා තියෙනෙත් ඒකයි auctions video වල කියලා තියෙනෙත් ඒකයි high end වලින් තමයි ඔයාගේ මාර්ගය හරියටම සකසන්නේ ඉතින් මේකේ රහ දැනගත්ත කෙනා කවදාකවත් high end කරන්නේ නැතුව ඉන්නේ නැහැ කරන්නම පෙළඹෙනවා හරියාකාර විදියට. ඉතින් ඒවල price range කරන හැටි ඔක්කොම ඔය channel එකේ තියෙනවා ගොඩක් වීඩියෝ බලන්න. ඉතින් මේකේ මට පෙන්වන්න අවශ්‍ය වෙන්නේ කෝ එකයි taste එකයි high end වලට හරියට ගියොත් ඔයාට low end කරන්න හිතෙන්නේ නැහැ. හැබැයි auctions වලින් low end ඒවා කරන් යන්න. දැන් සමහර කෙනෙක්ට කියන්න පුළුවන් auction වලින් low end කරන්න ඕනෙත් නැහැ මට high end item low end මේ පොඩියට පට සතන් උනමින් දැම්මත් හොඳ ගාණට sell වෙනවා. ඒ කියන්නේ එයා හරියාකාර විදියට මේක අවබෝධ කරගෙන ඉවරයි. තමන්ගේ ස්ටෝර් එකට කොච්චර කාලයක් කැප කරනවද කොච්චර කාලයක් වැය කරනවද කියන එක තීරණය වෙන්නේ. තමන්ගේ ස්ටෝර් එක දැන ගැනීමෙන් පමණයි.
make yourself ready and execute. ඉතින් පටන් ගන්න කෙනෙක්ට මට දෙන්න අවවාදයක් විදියට ඇඩ්වයිස් එකක් විදියට දෙන්න තියෙන්නේ මේක පටන් අරගෙන මාස දෙක තුන යනකොට ඔයා දැනගන්න ඕනවා රෙඩි කියලා දැන්. එතකොට හරියටම එක්සිකියුට් කරන්න හරියටම ඔයාගේ high end items වලට කන්වර්ට් වෙන්න. high end items වලින් කන්වර්ට් ලා කරගත්තොත් ඔයාට පුළුවන් වෙයි ඉදිරියටම කරගෙන යන්න. එතකොට අර profit කියන එක automatically වැඩි වෙයි. අපි ඒ ගැන හිතන්නේ නැතුව low end කර කර හිටියොත් තමයි මේ කලින් කිව්වා වගේ ඩොලර් 10ක profit ඩොලර් 5ක profit එකක් තියෙනවා අපි රුපියල් 1000ක් කියලා නිකන් example එකකට හිතුවොත් ඒ වගේ item 20ක් විකුණ ගත්තා නම් රුපියල් 20000ක් මේ මම කතා කරන්නේ බොහොම අඩුම තලෙ. ඒ 20000 ඔයාලට හොයාගන්න හැකියාව තියෙනවා. අපි හිතමු eBay fee ඔක්කොම ගිහලා 15000ක් ඉතුරු වුණා කියලා. 15000ක් earn කරලා තියෙනවා. ඉතින් හිතන්න ඕක හිමීටිමිට grow up කරොත් මාස අපි හිතමු 6ක් 7ක් 8ක් යනකොට ඔයාලට 15000 30000 45000 65000 90000 ලක්ෂ කියන තැනට එන එක බලක්ව ගන්න නම් විදියක් නෑ ඔයා හරියට වැඩ කරොත්. ඉතින් ඒක අර තමාර මම වීඩියෝ කියලා තියෙනෙත් ඒකයි බැලන්ස් එක තමයි අපිට මොටිවේට් වෙන්නේ. ඒ ගාන දැක්කම. ඉතින් ඒ ගාන අපි දැක ගන්න නම් අපි මහන්සි වෙන්න ඕන. අපි මහන්සි වෙන්නේ නැත්නම් කිසි දෙයක් හරියන්නේ නැහැ. මේ මහන්සි වෙලා වැඩක් නැහැ හරියාකාරව වැඩ කරන්නේ නැත්නම්. ඉතින් මේ දැන් මේ සිටුේෂන් එකේදී ලෝ එන්ඩ්ම දාගෙන ඔයා මහන්සි වෙනවා නම් ඔයාට එන අවුට්කම් එක ඉන්කම් එක ගොඩක් අඩුයි ඔයාගේ අවුට්පුට් එක වැඩි අවුට්පුට් එකට ඉන්කම් එකක් එන්නේ නැත්නම් ඔයාම ඩිමෝටිවේට් වෙනවා ඉතින් එහාට කරලා වැඩකුත් නැහැ ගොඩක් වෙලාවට ඉතින් ඒක ඉතින් බලන්න දැන් උනත් ඔයාට ඩිසයිඩ් කරන්න දැන් නිකන් හිතුවොත් ඔයා කොච්චර ඔයා වෙනුවෙන් මහන්සි වෙනවා ඔයා මේ වෙනුවෙන් මහන්සි වෙනවද ඒකෙන් හරි ප්‍රතිඵලයක් එනවද ප්‍රතිඵලය එන්නේ නැත්තේ කොතනද එතන එන්නේ නැත්තේ අනිවාර්යයෙන්ම ප්‍රොෆිට් වල එන්නේ නැති මොකද ප්‍රොෆිට් ලැබෙන කෙනෙක් කවදාකවත් කියන්නේ එයාට මේකෙන් පාඩුවක් තියෙන එපා වෙලා ඉන්නේ කියලා. එපා වෙලා කියන්නේ ප්‍රොෆිට් නැත්තම් විතරයි. ඉතින් ප්‍රොෆිට් වැඩි වෙන්න නම් high end items ඇතුළට එන්න ඕන. high end items ඇතුළ mean කරන්නේ high end items කියලා mean කරන්නේ මම ඩොලර් 100ක එකක් 125ට විකුණලා high end item වික්ක කියන එක නෙමෙයි. ඩොලර් 100ක item එක හරියාකාරව බලලා profit margin එකක් තියලා විකුණන එක 130ක්. අන්න ඒක තමයි high end item විකුණනවා කියන්නේ. ඉතින් අපේ ගොඩක් අය වැඩි දෙයට හිතන් ඉන්න high end items කියලා හරි විදිහට විකුණන එක ඒක නෙමෙයි. ඒක වැරදි. ඉතින් මම හිතනවා මේකෙන් ලොකු දෙයක් ඔලුවට දාගන්න පුළුවන් වෙන්නද කියලා පටන් අරගෙන පටන් ගන්න කෙනෙක්ටත් පටන් අරගෙන අවුරුද්දක් යනකම් තාම එකතැන හිර වෙලා තියෙන කෙනෙක්ටත් ලොකු අවබෝධයක් ගන්න හැකියාව ලැබෙයි. ඒක අවබෝධය අරගෙන ඔයා මේක ඇප්ලයි කරලා වගේ ස්ටෝ එකට දැනුමත් වර්ධනය කරගෙන මේකෙන් ඉදිරියටම යන්න මේක නවත්තන්න එපා කවදාකවත් කරන්න පුළුවන්. හරියාකාර ජෙනුයින් විදිහට කරන්න. Right එහෙනම් බොහෝ විශ්වාස විශ්වාස කරලා බැලුවට good luck think wisely don't work hard work smart happy selling please subscribe my channel අපේ channel එකේ තියෙන ඊපල් hub එක subscribe කරන්න යක්ෂයා channel එකේ තියෙන යක්ෂයා group එක තියෙනවා මේ හැම එකටම එකතු වෙලා ඔයාගේ තියෙන දැනුම වර්ධනය කරගෙන ඉදිරියටම යන්න ඔයාට නවත්තන්න පුළුවන් වෙන්නේ ඔයාටම විතරයි වෙන කාටවත් නෙමෙයි right එහෙනම් බොහෝ විශ්වාස all the very best big model Sri Lanka happy selling